ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක්. ඔන්න ඉතින් අදත් දිවේ දිනන ජය අංකය මහා පොළ ලොටෝ තවත් දිනුම් වාරයක් සමගයි ඔබ මේ එකතු වී සිටින්නේ. AM lotto plus 32 වෙනි දිනුම් වාරයයි. සමාජ අභිවෘද්ධිය උදෙසා දෑයුතු දුරංග උසස් අධ්‍යාපන සුබ සීනය සැබෑ කිරීමට ඔබ මිලදී ගන්නා සෑම මහ පොළොව රැයකම කොටසක් මහ පොළොව ශිෂ්‍යත්වය සඳහා ප්‍රදානය කරන කළ ඔබ මෙහෙටත් දන්නවා. ඉතින් වෙනදා වගේම සුපිරි ත්‍යාග මුදලක් අපි මොනේ විසට ගෙන තිබෙනවා. මේ ත්‍යාග මුදල ඔබේ කරගැනීමේ හැකියාව තිබෙනවා. දිවයින පුරා විසිරී විහිදී සිටින ඕනෑම මහ පොළොව අනුයමිතයෙක් ළඟට ගිහිල්ලා M lotto plus මිලදී ගැනීමෙන්. මේ ඇති සුවිශේෂත්වය වන්නේ අංක 1 සිට 68 දක්වා අංක අතරින් ඔබේ කැමැත්ත පරිදි ඔබ කැමැති අංක තෝරා ගැනීමේ හැකියාවක් තිබීමයි. එම තෝරා ගැනීමේදීද සුවිශේෂී ආකාර තුනකට කිරීමේ හැකියාවක් ඔබට තිබෙනවා. ඒ පළවෙනි ආකාරය වන්නේ ඔබ පළවෙනි මහතා ළඟට ගිහිල්ලා ඔබ කැමැති අංක ඔහුට පැවසීමෙන් හෝ නැත්නම් කූපන් එක ඔබ කැමැති අංක සටහන් කිරීමෙන් හෝ අවසාන වශයෙන් ලකී පික් මාර්ගයෙන් හෝ මේ අංක තෝරා ගැනීමේ හැකියාවක් තිබෙනවා. ඉතින් වෙනදා වගේම සුපිරි ත්‍යාග මුදල රුපියල් මිලියන 50ක්. මේ මිලියන 50 ඔබේ කර ගැනීමේ හැකියාවක් තිබෙනවා. අංක පහම ඔබේ ටිකට් පතේ සඳහන් වීමෙන් එසේත් නැත්නම් අංක හතරක් සටහන් වීමෙන් දෙවන ත්‍යාගයද, අංක තුනක් සටහන් වීමෙන් තෙවන ත්‍යාගයද, අංක දෙකක් සටහන් වීමෙන් සිව්වන ත්‍යාගයට හිමිකම් කීමේ වාසනාව ඔබට තිබෙනවා. එසේනම් ඔබට ජයෙන් ජය ප්‍රාර්ථනා කරන ගමන් එම් ලොටෝ ප්ලස් 32 වෙනි දිනුම ආරම්භ කරමු මේ ආකාරයෙන්. ඡන්ද සියල්ලම යන්ත්‍රයට එකතු වුණා. අපි බලමු මිලියන 50ට හිමිකම තියෙන ජයග්‍රාහී අංක මොනවද කියලා. අංක පහම ඔබ ටිකට් පතේ සටහන් වීමෙන් ඔබට මේ මිලියන 50ට හිමිකම් කීමේ වාසනාව තිබෙනවා. අංක හතරක් සටහන් වීමෙන් දෙවන ත්‍යාගයද, අංක තුනක් සටහන් වීමෙන් තෙවන ත්‍යාගයද, අංක දෙකක් සටහන් වීමෙන් සෙව්වන ත්‍යාගයට හිමිකම් කීමේ ඔබට වාසනාව තිබෙනවා. අපි බලමු අද දවසේ යන්ත්‍ර විසින් ලබා දෙන ප්‍රථම ජයග්‍රාහී අංකය කුමක්ද කියලා. අද දවසේ යන්ත්‍ර විසින් ලබා දී තිබෙන ප්‍රථම ජයග්‍රාහී අංකය වී තිබෙන්නේ අංක 36. අංක 36 තමයි අද දවසේ ප්‍රථම ජයග්‍රාහී අංකය වී තිබෙන්නේ. අපි බලමු අද දවසේ යන්ත්‍ර විසින් ලබා දෙන දෙවන ජයග්‍රාහී අංකය කුමක්ද කියලා. අද දවසේ යන්ත්‍ර විසින් ලබා දී තිබෙන දෙවන ජයග්‍රාහී අංකය වී තිබෙන්නේ අංක 65. අංක දෙකක් ඔබේ ටිකට් පතේ සඳහන් වී තිබෙනවා නම් ඔබට සෙව්වන ත්‍යාගයට හිමිකම් කිරීමේ වාසනාව තිබෙනවා. අපි බලමු අද දවසේ යන්ත්‍ර විසින් ලබා දෙන තෙවන ජයග්‍රාහී අංකය කුමක්ද කියලා. අද දවසේ යන්ත්‍ර විසින් ලබා දී තිබෙන තෙවන ජයග්‍රාහී අංකය වන්නේ අංක 3. අංක තුනක් ඔබේ ටිකට් පතේ සඳහන් වී තිබෙනවා නම් ඔබට තෙවන ත්‍යාගයට හිමිකම් කිරීමේ වාසනාව තිබෙනවා. අපි බලමු අද දවසේ යන්ත්‍ර විසින් ලබා දෙන සිව්වන ජයග්‍රාහී අංකය කුමක්ද කියලා. අද දවසේ යන්ත්‍ර විසින් ලබා දී තිබෙන සිව්වන ජයග්‍රාහී අංකය වී තිබෙන්නේ අංක 23. අංක හතරක් ඔබේ ටිකට් පතේ සඳහන් වී තිබෙනවා නම් ඔබට දෙවන ත්‍යාගයට හිමිකම් කිරීමේ වාසනාව තිබෙනවා. අපි බලමු මිලියන 50ට හිමිකම් කියන අවසාන ජයග්‍රාහී අංකය කුමක්ද කියලා. අද දවසේ යන්ත්‍ර විසින් ලබා දී තිබෙන අවසාන ජයග්‍රාහී අංකය වී තිබෙන්නේ අංක 2. අංක 2 තමයි අද දවසේ අවසාන ජයග්‍රාහී අංකය වී තිබෙන්නේ. මේ අංක පහම ඔබේ ටිකට් පතේ සඳහන් වී තිබෙනවා නම් ඔබට මේ මිලියන 50ට හිමිකම් කිරීමේ වාසනාව තිබෙනවා. මං ඔබේ පහසුව උදෙසා නැවතත් අංක ටික මතක් කරන්නම්. අංක 36, අංක 65, අංක 3, අංක 23 සහ අංක 2. බලන්න ඔබේ ටිකට් පත අරගෙන මේ අංක සටහන් වෙනවද කියලා. මේ අංක ඔබේ ටිකට් පතේ කොතනක සටහන් වුවත් ඔබට මේ මිලියන 50ට හිමිකම් කිරීමේ වාසනාව තිබෙනවා. එසේනම් එම් ලොටෝ ප්ලස් හරහා ඔබ ජයග්‍රාහකයෙක් කරා වගේම අපි තවත් උත්‍රාය ත්‍රිත්වයක් හඳුන්වා දී තිබෙනවා. AM lotto, M super ලොටෝ සහ එම් ෆෝර් උත්‍රාය. මේ හරහා ඔබට ජයග්‍රාහක වීමේ වාසනාව තිබෙනවා. එසේනම් එම් ලොටෝ ප්ලස් හරහා ඔබ ජයග්‍රාහකයෙක් කරා වගේම අද රාත්‍රී 9ට එම් ලොටෝ හරහා ඔබ ජයග්‍රාහකයෙක් කරන බලාපොරොත්තු වෙන සමුගෙන යනවා. එතෙක් ඔබට සුබ රාත්‍රියක්.